ලොකු දේවල් ඕනේ නෑ. ඔයාට ඕනේ සල්ලි හොයන්නනේ. ඇත්තටම ඔයා කැමති නැද්ද? මාසේ අවසාන වෙද්දී ඩොලර් 7-8,000ක් ඔයාගේ බැංක් account එකට ඩිපොසිට් වෙනවට. ඔයා කැමති නැද්ද? ඇයි? ඔයා කැමති? රුපියල් 50,000ක් ලක්ෂයක් බොහොම අමාරුවෙන් මාසේ පුරාවටම වැඩ කරලා අරගෙන ඒක වේදම් කරන්නත් බෑ. ඇයි? ගෙදරට බඩු ටික ගත්තට පස්සේ සමහර විට ඔයාට ඕන බඩු ටික ගන්න යද්දී ඔයා දෙපාරක් හිතනවා. ඇයි? මම මේ බඩුව ගත්තොත් සමහර විට ගෙදරට බඩු ටික අරන් යන්න ඕඩ සල්ලි නෑ. ඇයි? ඔයාට ඕන දේ ගන්න යද්දී දෙපාරක් හිතන්නේ ඇයි? සල්ලි. කවුරු හරි එහෙම නැත්නම් කවුරු මොන විදියට කිව්වද? ඔයාට ලයිෆ් එක එන්ජොයි කරන්න ඕනද? ලයිෆ් එක එන්ජොයි කරන්න ඕන පළවෙනිම දේ සල්ලි. මෙහෙම කතාවක් තියෙනවනේ. දිනුවෙනින් බඩුවක මිල බලන්න නැතුව ඒ බඩුව ගන්න පුළුවන් වෙන විදිහට. ඔයා කොතනද ඉන්නේ? මේ දවස්වල එහෙම කඩේට ගියොත් කොහමද? බඩු මිල අහන්න නැතුව ජෙනුවින් විදිහට ඔයාට ඕන හැමදේම මේ විදිහින් ගන්න පුළුවන් නම් නියමයි. ජෙනුවින්. මම මහා ලොකුට කතා කරන්න යන්නේ නැහැ. එකම එක concept එකයි කතා කරන්නේ. මේ concept එක ඇතුලේ ඔයාට තීරණය කරන්න පුළුවන් මේ concept එක ඔයා practice කරනවද? මේ concept එක ඔයා use කරනවද? එහෙම නැත්නම් ඔයාගේ life එක ඔයා enjoy කරනවද? life එක enjoy කරන්නේ නැද්ද? මම කිව්වා life එක enjoy කරන්න සල්ලි ඕනේ. සල්ලි වන්න කියන පළවෙනි එහෙම නැත්නම් අද genuine එක method එකයි මම කතා කරන්නේ. ඒ method එක ඔයාලට follow කරන්න පුළුවන් කැමති නම්. ඒ method එක follow කරොත් ඔයාලට තීරණය කරන්න පුළුවන් මාසෙට ඩොලර් 7-8,000ක්ද මාසෙට ඩොලර් 20-30,000ක්ද ඔයා හොයන්නේ කියන දේ. ඔයාලට තීරණය කරන්න පුළුවන් ලොකු ගණන් වලින් කතා කරන්නේ ලොකු ගණන් වලින් earn කරන්න පුළුවන් නිසා. mindset එක වෙනස් කරගන්න රුපියල් 50,000 ලක්ෂයේ mindset එක වෙනස් කරගෙන පොඩ්ඩක් වැඩ ටිකක් තියෙනවා නම් නවත්තලා මම මේ මොකද්ද කියන්නේ කියන දේ identify කරගන්න. identify වුණොත් ඔයා win කරයි. ලොකු දේවල් නෑ. ඒ ගැන කතා කරන්න ඉස්සරින් මතක් කරන්න ඕන මාස්ටර් කෝසස් වලට දෙසැම්බර් මාසේ දෙන පළවෙනි ඩිස්කවුන්ට් එක ලොන්ච් වුණා ඊයේ. අද ඉඳන් දවස් 4ක් මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එක ඒ විදිහටම තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. ඔයාලා කැමති නම් ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට මේ මාස්ටර් කෝසස් වලට ඔයාට ජොයින් වෙන්න පුළුවන්. ස්පෙෂල් ඒකේ විදිහට මතක් කරනවා. පළවෙනි වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ නම එහෙම නැත්නම් makeupforever.com වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එක ඇතුලේ SL online bro විදිහට recommendation එක දෙවෙනි recommendation එක selling කියන process එක කරන වෙබ්සයිට් එකක්. ඒ විදිහට identify කරගත්තා නම් ඇති. මේ වෙබ්සයිට් එක ඇතුලේ අපිට identify කරගන්න පුළුවන් ගියාට පස්සේ මේක ඇතුලේ cosmetics මේ විදිහට makeup කරන්න cosmetics මේ කට්ටිය sale කරනවා. cosmetics sale කරන වෙබ්සයිට් එකක්. හොඳට identify කරගන්න මම කියන්නේ මේ වැඩපිළිවෙල. මෙයාගේ brand එක තමයි Makeup Forever. brand name එක. brand name එක මෙතන selling process එක මෙතන website එක මෙතන Instagram account එක 6.6 million followers TikTok account එක 56,000ක followers Twitter account එක 6,40,000ක followers YouTube channel එක 40,000ක subscribers Facebook page එක ගියාට පස්සේ identify කරගන්න පුළුවන් 3.7 million likes Pinterest account එක over 1 million monthly views concept එක තීරණය කරන්න පුළුවන් අද ඔයා කොතනින්ද පටන් ගන්නෙ කොතනින්ද ඉවර කරන්නේ මේකේ concept එක තමයි selling plus social media selling concept එක practice කරන platform එක base එක
මෙයාගේ වෙබ්සයිට් එක. වෙබ්සයිට් එකට ඕන ට්‍රැෆික් එක, ඕඩියන්ස් එක කැප්චර් කරන ප්ලේසස් තමයි සෝෂල් මීඩියා. ගිහිල්ලා බලන්න පුළුවන් මම මේ කියන කන්සෙප්ට් එක මේ විදිහටම මේ කට්ටිය ප්‍රැක්ටිස් කරලා තියෙනවද නැද්ද කියන දේ. ගියාට පස්සේ ඔන්න කන්සෙප්ට් එක. කැමති කෙනෙකුට ස්ටාර්ට් කරන්න පුළුවන්. හරි. ස්ටාර්ට්. මෙයා විතරද මේ කන්සෙප්ට් එක ප්‍රැක්ටිස් කරන්නේ? නෑනේ. මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එක ඇතුලේ සේල් කරන්නේ ඔයාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් බ්ලැන්කට්ස්. එහෙම නැත්නම් අපරල්. මෙයා මේ වෙබ්සයිට් එකේ මෙයාගේ ඉන්කම් සෝස් එක හදනවා. එහෙම නැත්නම් සෙලින් ප්‍රොසෙස් එක හදනවා වෙබ්සයිට් එක ඇතුලේ. වෙබ්සයිට් එකට ඕන කට්ටිය ගෙන්න ගන්නවා. Instagram එක 3.2 million followers ලා. Facebook page එක, එහෙම නැත්නම් Twitter account එක, YouTube channel එක, over 1 million subscribers ලා. concept එක මං අද කියන්නේ 100% practically කරන්න පුළුවන් දෙයක්. 100% practically කරන්න පුළුවන් කිව්වයි. හරි. මම කියන්නම්. ඔයා මේ වෙද්දි රෙසිඩෙන්සි මම දන්නේ නැහැ කන්ට්‍රි එක. ලංකාවේ රෙසිඩෙන්සි කෙනෙක් නම් මේ වෙද්දි ලංකාවේ රෙසිඩෙන්සි නම් මහ ලොකු අමාරුවකුත් නෑ මේ වැඩේ කරන්න. මම මෙතනදී මේක අපරල්, මම මෙතනදී මේක කතා කරා මේකප්, එහෙම නැත්නම් කොස්මෙටික්ස්. මේ දෙක තෝරගන්න ඕනද වැඩ කරන්න? නෑනේ. මේ දෙක තෝරගන්න ඕනේ කියලා කිසිම දෙයක් නෑ. ඔයා කන්සෙප්ට් එක ඇබ්සෝබ් කරගන්න අද ඔයා ක්‍රියේට් කරන්න ඕනේ ඔයාගේ කලෙක්ෂන් එකක්. කලෙක්ෂන් එක ක්‍රියේට් කරන ප්‍රොසෙස් එකට ඔයාට පුළුවන් ඔයාගේ ඕන් බ්‍රෑන්ඩ් එකක් යූස් කරන්න. හරි. අපි කියමුකෝ ඕන් බ්‍රෑන්ඩ්. මොකද්ද මේ බ්‍රෑන්ඩ් කතාවක් කියලා මේ. බ්‍රෑන්ඩ් ඕනේ නැහැ. හරි. ලංකාවේ කෙනෙක් නම් මේ වෙද්දින් ඕන කෙනෙකුට ටී-ෂර්ට් එකක් print කරගන්න ඕන තරම් places තියෙනවා. සමහර විට ඔයාගේ ටවුන් එකේ හැමතැනම ඇති. අපිට apparel එකක් print කරගන්න පුළුවන් නම් අපිට ක්‍රියේට් කරන්න බැයිද බ්‍රෑන්ඩ් එකක්? මම අහන එකම ප්‍රශ්නේ. අපිට අපරල් එකක් ක්‍රියේට් කරගන්න මේ වගේ ඕන තරම් වෙබ්සයිට්ස් තියෙනවා. මේ ටීම්ලි එක වෙබ්සයිට් එකක් විතරයි. මේ වගේ ඕන තරම් වෙබ්සයිට්ස් තියෙනවා. මේ වගේ වෙබ්සයිට්ස් වලට දීලා බල්ක් එකක් විදිහට අපිට ගත්තොත් අපිට ක්‍රියේට් කරගන්න පුළුවන්, අපිට print කරගන්න පුළුවන් පොඩි කොස්ට් එකක් ඇතුලේ අපරල් එක. හරි. අපරල් වලට අතාරින්නකෝ. ඔයා ගිහිල්ලා බැලුවොත් එහෙම නැත්නම් මග් print කරන බිස්නස් එක. මග් print කරන්න මැෂින් එකම මේ වෙද්දින් පොඩි ගාණක්. මග් print කරන මැෂින් එක පොඩි ගාණක්. ඕකත් අතාරින්නකෝ. මග් print කරන වැඩේ. අපේ මේ වෙද්දින් සුවයන් රැකියා කරන කට්ටිය, ටේලර් ෂොප් කරන කට්ටිය නැද්ද ලංකාවේ ඉන්නවා. සමහර විට ඔයත් ඒ වගේ කෙනෙක් වෙන්න පුළුවන්. බැරි නෑ. ඔයාගේ ගෙදර, ඔයාගේ ගමේ මේ වෙද්දි මොනාම හරි කැටගරියක් ඇතුලේ බිස්නස් එකක් රන් වෙනවා නම්, එහෙම නැත්නම් මොනවා හරි ප්‍රොඩක්ට් එකක් මැනුෆැක්චර් වෙනවා නම් කැප්චර් කරගන්න ඔපචුනිටි. මේ මම කියන ඔපචුනිටි කැප්චර් කරගන්න ලංකාවේ ගොඩක් කට්ටිය ඉන්ටර්නැෂනල් මාකට් එක ටච් කරන්නේ නැහැ. ඉන්ටර්නැෂනල් මාකට් එක ටච් කරන්නේ නැති හේතුව මත සමහර විට ඔයා ක්‍රියේට් කරන අපරල් එක, එහෙම නැත්නම් ඔයා ක්‍රියේට් කරන ගාමන්ට් එක පොඩි ගානකට රුපියල් 1000කට 2000කට ලංකාවේ තුලේ සේල් වෙද්දී හොඳට මතක තියාගන්න ඔපචුනිටි ඔයාට පුළුවන් නම් හරි. ඔයා මේ වෙද්දී පොඩි ටේලර් ෂොප් එකක් කරනවා. no issue. ටේලර් ෂොප් එකේ මහන්න ඔයාගේ බ්‍රෑන්ඩ් එක. එහෙම නැත්නම් ක්‍රියේට් කරන්න ඔයාගේ බ්‍රෑන්ඩ් එක. බ්‍රෑන්ඩ් එකත් එක්ක අපි යමු ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එකට. ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එක ටච් කරාට පස්සේ ඔයාගේ තියෙන ඔය දුක් ගැනවිලි, ඔයාට මම හැමදාම කියන ලොකු ගණන් වලින් earn කරන්න තියෙන දුක් ගැනවිල්ල නැති වෙයි. දුක් ගැනවිල්ල ඔයාට තියෙන්නේ ඇයි? කවදාවත් ඔයා ඉන්ටර්නැෂනල් මාකට් එක ටච් කරන්නේ නැතුව ඔයා හිතනවා, ඔයා හැමදාම හිතන්නේ 50000 ලක්ෂේ මයින්ඩ්සෙට් එක. ඉන්න බලන්න. අපිට කරන්න හිතුවා කරන්න බැරි වෙන්නේ නැහැ. අද ඔයා මෙහෙම කරන්න. ඔයා මේ වෙද්දින් ඉන්න තැනත් එක්ක, ඉන්න ප්‍රදේශෙත් එක්ක, එහෙම නැත්නම් ඔයාගේ ලොකේෂන් එකත් එක්ක, ලංකාවේ ගත්තාම ලොකේෂන් ටු ලොකේෂන් අපි ගත්තට පස්සේ අපි කියමුකෝ නිකම්ම හිතන්නකෝ ක්‍රාෆ්ටින් ගත්තට පස්සේ ලොකේෂන් ටු ලොකේෂන් ක්‍රාෆ්ටින්, හෑන්ඩ් ක්‍රාෆ්ටින් වෙනස්. එහෙම නැත්නම්
අපේ පැත්ත අනුරාධපුර පැත්තේ තියෙන දේවල් නෙමෙයි ඊට එහා ගිය පැත්තේ තියෙන්නේ. එතකොට ඔයාගේ ලොකේෂන් එකත් එක්කන් තියෙන එහෙම නැත්නම් අනිවාර්යෙන් අයිඩෙන්ටිෆයි කරගන්න මේ වෙද්දි මැනුෆැක්චර් වෙන මොනවා හරි ප්‍රොඩක්ට් එකක් ඇති. ඒ ප්‍රොඩක්ට් එකට උපරිම try කරන්න ඔයාගේ බ්‍රෑන්ඩ් නේම් එක එකතු කරන්න. බ්‍රෑන්ඩ් නේම් එක එකතු කළා ටච් කරන්න ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එක. ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එක. මේ මොකක්ද කියන්නේ? ඔන්ලයින් බිස්නස් කියලා ලොකු දේවල් නැහැ. ඔන්ලයින් බිස්නස් කියන ප්‍රොසෙස් එක ඇතුලේ තියෙන සෙලින් ප්‍රොසෙස් එකක්. මේ සෙලින් ප්‍රොසෙස් එක ඇතුලේ ඔයා මොනවද සේල් කරන්න කියන දේ සම්පූර්ණයෙන් තීරණය කරන්න පුළුවන් ඔයාට. ඔයා සේල් කරන ප්‍රොසෙස් එක තෝරගත්තට පස්සේ ඒ සේල් කරන ප්‍රොසෙස් එකත් එක්කම අනිවාර්යෙන් යන්න ඕන සෝෂල් මීඩියා. මම කිව්වා ඔන්ලයින් බිස්නස් කියන මෙන්න මේ ප්ලැට්ෆෝම් එක බේස් වෙලා එහෙම නැත්නම් මේකේ ෆවුන්ඩේෂන් එක හැදිලා තියෙන්නේ සෝෂල් මීඩියා ඇතුලේ. සෝෂල් මීඩියා ඔයා ළඟ තියෙනවා නම් සල්ලි හොයනවා. කවුරු හරි ඒකට එහා පැත්තට තර්කයක් ගේනවා නම් ඕන වෙලාවක තර්කයක් ගේන්න ඒක වැරදි කියලා. මම ඒක වැරදි කියන කෙනෙකුට ප්‍රූව් කරලා පෙන්වන්න ලැහැත්ති. මොකද කියන්නේ? වැඩේ පටන් ගමුද? වැඩේ පටන් ගන්න මෙහෙමයි. ඔයාලට පුළුවන් ඔයාගේ බ්‍රෑන්ඩ් එකක් හෝ වේවා ඔයාගේ ප්‍රදේශයේ තියෙන මොනවා හරි ප්‍රොඩක්ට් එකකුත් එක්ක අපි ලෝකල් ඔඩියන්ස් එක ටච් කරනවට එහා ගිය විදියට ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එක ටච් කරන්න. ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එක ටච් කරන දේ හොඳට මතක තියාගන්න. අපි ටච් කරන්න ඕන එහෙම නැත්නම් අපේ මේන්ම ફોකස්ම ඔඩියන්ස් එක ඉන්නේ USA base. USA base audience එක ටච් කරන්න. USA base followers ලා subscribers ලා gain කරන්න පටන් ගන්න. එහෙම වුණොත් ඔයාට ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ සක්සස් වෙන්න පුළුවන්. මම කිව්වා ලොකු දේවල් කතා කරන්නේ නැහැ. එකම concept එක. අද ඉඳන් පටන් ගමු ඔයාගේ product එකක් sell කරන්න. ඒ product එකට ඕන එහෙම නැත්නම් ඒ product එකේ audience එක හදන්න පටන් ගන්න social media ඇතුලේ. ඒක තමයි process එක. ඒක තමයි process එක වගේම genuine process එකක්. ඕන කෙනෙකුට follow කරන්න පුළුවන්, ඕන කෙනෙකුට follow නොකර ඉන්න පුළුවන්. ඊළඟ genuine process එක තමයි blogging. blogging කියන concept එක ගොඩක් කට්ටිය හිතනවා blogging කියන concept එකත් එක්ක ලොකු වණින් වලට යන්න බෑ කියලා නෑ. audience එක US නම් blogging කියන concept එකත් එක්ක ලොකු income වලට යන්න පුළුවන් කියන දේ. ඔයාට ගිහිල්ලා ඕන තැනක ගිහිල්ලා search කරලා බලන්න පුළුවන්. genuine audience එක USA audience එකක් ඉන්න තැනක blog income එක ගොඩක් ලොකු income එකක්. ඔයා 50,000 60,000 ලංකාවේ මුදලින් earn කරන්න try කරද්දී blog එකක් online business එකක් කරන කෙනෙක් හැමදාම try කරේ ඩොලර් 50,000 60,000 earn කරන්න. mindset එක පොඩ්ඩක් වෙනස් කරගෙන වැඩේට බහිමුද? හරි වැඩේට බහැලා වැඩේ කරගෙන යද්දී මොන හරි ප්‍රශ්නයක් ආවොත් ඔයාට ලර්න් කරන්න පුළුවන්. ඒ කියන්නේ මහ ලොකු දේවල් නෑ. මම කිව්වේ social media, selling, affiliate marketing, freelancing, cryptocurrency ඔච්චරයි තියෙන්නේ. මම අද කතා කරේ concept දෙකයි. selling ඒ වගේම social media. social media ඉගෙන ගන්න. social media කියන්නේ post එකක් දාලා like එකක් දාන එක. එහෙම නැත්නම් photo එකක් දාලා comment එකක් දාන එක social media නෙමෙයි. ඊට එහා ගිය concept එකක් තමයි social media. මගේ පළවෙනි recommendation එක නම් YouTube එක. YouTube එක කියන්නේ social media network එකක්. දෙවෙනි traffic source එක එහෙම නැත්නම් දෙවෙනි search engine එක. YouTube එක ඇතුලේ ලොකු දෙයක් කරන්න පුළුවන්. ඒක තමයි ඇත්ත. YouTube channel එක. YouTube එක කියන්නේ watch time 4000 subscribers ලා 1000 ගත්තට පස්සේ ඔය කෝටිපතියෙක් වෙනවා කියන එකද? නෑ. ඒක නෙමෙයි YouTube එක. YouTube එක කියන්නේ ඊට එහා ගිය in deep subject එකක්. මම දැක්කේ ලංකාවේ ගොඩක් කට්ටිය YouTube එක කියලා හිතන් ඉන්නේ. watch time 4000 subscribers ලා 1000 නෑ. ඒක නෙමෙයි YouTube එක. මොකද මතක තියාගන්න. කරනවා නම් දෙයක් concept එක දැනගෙන genuine විදිහට බහින්න. මේ subject එක ඇතුලේ earn කරන්න ඕනේ නම් subject එක දැනගෙන ඉන්න ඕනේ. මගේ පළවෙනි recommendation එක YouTube එක. දෙවෙනි recommendation එක selling. අද selling කියන concept එක මම කරන්නේ තමන්ගේ website එක. ඒ වගේම selling කියන concept එක ඇතුලේ drop shipping business එක. ඔයාට product එකක් නැතු වුණා sale කරන්න පුළුවන්. ඒ තමයි drop shipping කියන්නේ. මෙන්න මෙතන කතා කරලා තියෙනවා drop shipping business එක.
මෙතන කතා කරලා තියෙනවා ඔය සෝෂල් මීඩියා හැම සෝෂල් මීඩියා එකක්ම Facebook එක YouTube එක Instagram එක Pinterest එක Twitter එක Quora LinkedIn TikTok මැච් එක ගොඩ දාගන්න විදිහ මෙතන කතා කරලා තියෙනවා A to Z ඒ සබ්ජෙක්ට් එක ඒ වගේම තමයි ෆ්‍රීලාන්සර් බිස්නස් එක ෆ්‍රීලාන්සර් කෙනෙක් වෙන විදිහ 5 Upwork වල වැඩ කරනවා නම් වැඩ කරන විදිහ A to Z මෙතන කතා කරලා තියෙනවා ස්කිල් Photoshop කියන ස්කිල් එක මෙතන කතා කරලා තියෙනවා මෙතන කතා කරලා තියෙනවා WordPress වෙබ්සයිට් එකක් හදන්න දන්නේ නැත්නම් මම ආද මේ කිව්ව concept එකකින් ඇති වැඩක් නැහැ වෙබ්සයිට් එක through තමන්ගේ selling process එක continue කරන්න නම් දැනගෙන ඉඳී යුතුයි WordPress වෙන මොකද කරන්නේ ඔයා මෙතනදී WordPress දැනගන්න ඉඳී යුතුයි නැත්නම් social media මේ concept දෙකම අනිවාර්යෙන් ඔයා A to Z දැනගෙන ඉඳී යුතුයි නැත්නම් ඔයාට මම කිව්ව concept එක ඇතුලේ ඔයාගේ comment එක දාන්න පුළුවන් මේක fail කියලා ඕක තමයි ඔයාගේ කමෙන්ට් එක මේ concept දෙක දන්නේ නැත්තම් ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මොකද online business කියන field එක ඇතුලේ learning first earning second learn කරොත් විතරයි earn කරන්න පුළුවන් කවුරු හරි හිතනවා නම් ආවට ගියට ඇවිල්ලා online business එක ඇතුලේ success වෙන්න පුළුවන් කියලා කවදාවත් වෙන්නේ නැහැ experience එහෙම ඇති අවුරුදු 5ක් 6ක් ඔය online business එක ඇතුලේ හිටියත් තාමත් එකම එක ඩොලර් එකක්වත් earn කරපු නැති තරම් ඕන තරම් කට්ටිය ඉන්නවා. ඒ තමයි learning process එකක් නැතිකම. කැමති නම් විතරක්. මේ වීඩියෝ එකේ description එකේ මේ master courses වල link එක තියෙනවා. කැමති කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. join වෙන්න ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක lifetime support එක ඒ වගේම guarantee. එන්න field එක මොක වුණත් මම ඔයා success කරනවා. හැබැයි වැඩ කරන්න ඕන වැඩ කරන්න ලැහැත්ති නම් සල්ලි හොයන්නත් ඕනේ නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වල link එක අද ඇවිල්ලා ඔයාලට join වෙන්න පුළුවන් ඒක ඒ විදිහට මතක් කරන ගමන් මේ process එකේ යන්න මේ process එකේ යද්දී ඔයාලට සමහර විට ඕන වෙලාවක මාව contact කරගන්න පුළුවන් opportunity එකක් දීලා තියෙනවා Facebook page එකේ මම මහලකු දේවල් කිව්වේ නැහැ. කියපු එකම දේ තමයි online business එකක් ඇතුලේ success වෙන්න ඕන නම් build කරන්න social media through audience එක. සමහර විට මේක boring වෙන්න පුළුවන්. ඒත් කරන්න දෙයක් නැහැ. අපි ළඟ audience එකකින් ඉඳී තමයි අපි blog එකක් through උනත් earn කරන්නේ. අපි audience එක හදන්න නම් අපි create කරන්න ඕන genuine content එක වීඩියෝ එකක් හෝ වේවා writing material එකක් එහෙම නැත්නම් article එකක් වෙන්න පුළුවන්. ඕක තමයි concept එක. මොන හරි තියෙනවා නම් comment කරන්න. මේ concept එකේ මම කියන එකම concept එක social media build කරන්න. සල්ලි අනිවාර්යෙන් ඔයාට earn කරන්න ඕනේ නම් social media build කරන්න. වෙන option එකක් නෑ online business එක ඇතුලේ. selling කියන process එක practice කරන්න නම් main component එක තමයි social media. මොන හරි දැනගන්න ඕන නම් comment කරන්න. තේරුම් නැති මොන හරි තියෙනවා නම් ඒත් comment කරන්න. වීඩියෝ එක හරහා පොඩි හරි idea එකක් outline එකක් මම අද කිව්වේ outline එකක් විතරයි. ලොකු දේවල් කිව්වේ නෑ outline එකක් විතරයි කිව්වේ. ඒ outline එකවත් තේරුණ කෙනෙක් ඉන්නවා නම් SL online growth එකෙන් ගමනක් යන්න පුළුවන් වෙයි කියලා හිතනවා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක set වෙලා ඉන්න. online business කියන field එක ඇතුලේ කියන්න ඕන දේ අනිවාර්යෙන් කියනවා. සමහර විට ඒක boring වෙන්න පුළුවන්. සමහර විට ඒක interest වෙන්න පුළුවන්. හැබැයි නමුත් concept එක genuine විදිහට කතා කරනවා. අදර ගිහිල්ලා එන්න. වැඩ පටන් ගත්තොත් ඕන වෙලාවක SL online broker contact කරන්න අනිවාර්යෙන් පැය 24ක් ඇතුළත ඔයාට reply එකක් අනිවාර්යෙන් එයි. සුබ දවසක් සියලු දෙනාටම.